ඉතින් මම අද කතා කරන්න යන්නේ AliExpress වල තියෙන ගේම්ස් ගැන. ඇයි මේ ගේම්ස් විශේෂත්වය? මොකද කියනවා නම් මේ ගේම්ස් වලින් අපිට කූපන් ගන්න වගේම භාණ්ඩ නොමිලේ පවා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ගේම්ස් වලට ප්ලේ කරලා ඒවයින් ලබා දෙන කොයින්ස් ඒ වගේ විවිධ ඇචීව් කරන්න තියෙන ලෙවල්ස් වලින් අපිට එක ඒ පොයින්ට්ස් හම්බ වෙනවා. ඉතින් මේ පොයින්ට්ස් වියදම් කළා අපිට පුළුවන් ඒ දේවල් ලබා ගන්න. ඒ කියන්නේ කූපන්ස් අපිට පොයින්ට්ස් වලට ගන්න පුළුවන් භාණ්ඩ මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් බලමු අපි මේ ගේම්ස් මොනවද කියලා. මුලින්ම අපි AliExpress app එක ඕපන් කරගෙන ඒකේ ප්‍රොෆයිල් එකට යනවා. ඔයාලට යටින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ප්‍රොෆයිල් කියලා. ඒ ප්‍රොෆයිල් කියන එක ක්ලික් කරාට පස්සේ අපේ සාමාන්‍ය ඕඩර්ස් වල තියෙන ඩීටේල්ස් ටික පවා පෙන්නනවා. ඉතින් ඒතර my orders යටතේ ඔහොම පල්ලෙහාට අපි ස්ක්‍රෝල් කරන්න ඕන. ඉතින් මේ ස්ක්‍රෝල් කරාට පස්සේ මෙතන entertainment යටතේ merge boss කියලා තියෙනවා. අනිත් merge boss කියන එක ගේම් එකක්. ඉතින් අපි මේ ගේම් එක ප්ලේ කරන්නේ කොහොමද කියලා බලමු. ඔයාලට මේ විදිය ෆලෝ කරාට පස්සේ ඔයාලටත් පුළුවන් ඒ ගේම් එකේ පොයින්ට්ස් අරගෙන ඒකට අදාළ කූපන්ස් ගන්න. හැබැයි මේ ගේම් එක ඕපන් වෙද්දී ඔයාලට තියෙන view එකයි මගේ view එකයි වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ පේන විදිය ඒකේ තියෙන ගේම් එකේ තියෙන අපි තුමු පළතුරු තියෙන්න පුළුවන්, ෆෝන් තියෙන්න පුළුවන්. ඒ වගේ items තියෙනවා. ඒක වෙනස් වෙන්න පුළුවන් ඔයාලගේ මගේ. මොකද මම මේක ගොඩක් දුරට ප්ලේ කරලා තියෙන නිසා. ඉතින් මෙතනදී ඔයාලට තියෙන්නේ අපිට හදන්න පුළුවන් මාකට් එකක්. ඉතින් අපි ගියපු ගමන්ම මෙතන තමයි අපිට පෙන්නුම් කරන්නේ. ඉතින් ඔයාලට පේනවා දැනටම මම මාකට් එකක් බිල්ඩ් කරලා තියෙනවා. ඉතින් මේකට ඕඩර්ස් කරන්න ඕන. ඉතින් ඕඩර්ස් දාන විදිය මම ඉස්සරහට පෙන්නන්නම්. ඉතින් මේ මාකට් එකෙත් ලෙවල්ස් තියෙනවා. මේ ලෙවල් සම්පූර්ණ කරද්දිත් ඔයාලට gift හම්බ වෙනවා. ඉතින් මේකෙදි ඉත්තු අදින වගේ දෙයක් තියෙනවා. ඉතින් අපිට ඒකට අවස්ථා 100ක් තියලා තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ අවස්ථා 100 ඉවරුණාට පස්සේ ඒත් ඉවර නැහැ. අපිට පුළුවන් එයාලා දෙන ටාස්ක් වලින් අපිට ඒක ආයෙ ෆිල් කරගන්න. ඒ කියන්නේ අපිට අවස්ථා 100ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මේ 15 මේ ටයිම් එක ඉවර වෙනකොට ඔයාලට දකුණු පැත්තෙන් පේනවා එක කහ පාටින්. ඉතින් මෙතනදි මේ පෙන්නන්නේ තව 5ක් දෙනවා කියනවා මේ අයිටම් එක ඇතුළට ගියාට පස්සේ. ඉතින් ඒ කියන්නේ අපිට තව 5ක් අපිට අදින්න පුළුවන්. ඉතින් මීට අමතරව මේකෙන් බෑක් වෙලා ගියාට පස්සේ ඔයාලට මෙතන හරි ලකුණ පෙන්වනවාම අපි ඒක හරි ලකුණ දුන්නාම මෙතන ක්ලේම් කියලා එනවා. ඉතින් මේ 15වත් ඔයාලට බලා ගන්න පුළුවන් උඩට ඊයින් එකතු වෙනවා. ඒ කියන්නේ අපිට තව අදින්න පුළුවන්. දැන් ඔයාලට මෙතන ටාස්ක් එක පෙන්නනවා complete 5 orders to install the hat rack. ඒ කියන්නේ ඒ ලෙවල් එකක් අප් වෙන්න අපිට මෙතනට orders 5ක් දෙන්න ඕන. ඉතින් orders කරන විදිය මම ඉස්සරහට පෙන්නන්නම්. මේ play button එක ක්ලික් කරලා තමයි එතනට යන්න තියෙන්නේ. ඊට කලින් බලමු අපිට මෙතන තියෙන achievements ඒ වගේ දේවල් මොනවද කියලා. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් මම දැනටම level 14 වෙනකන් ගිහිල්ලා තිනවා. ඒ අතර මෙතනින් coins වගේ මේ මල්ලක් වගේ එකක් හම්බුණා. මේ coins එකතු වෙලා තමයි අපිට කූපන් එකක් ගැනීමට අවස්ථාවක් සැකසෙන්නේ. ඒ වගේම අප්‍රේල් මාසේ 25 වෙනිදාට මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් ඕපන් කරන්න පුළුවන් බොක්ස් එකක් එනවා. ඒක මිස්ටරි බොක්ස් එකක්. ඉතින් challenges වලට දෙන්නේ. අපි බලමු ඒක මොනවද හම්බ වෙන්නේ කියලා. ඔයාලට පුළුවන් ඒක අප්‍රේල් 25 ඕපන් කරලා බලන්න. ඉතින් මීට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ තින්ත ගාන වගේ එකක් තියෙනවා. එතන තියෙනවා අපිට ඒ අර achievements ගනිද්දී අපිට ඒවයින් හම්බ වෙනවා එක garden වල items. ඉතින් ගහක් වෙන්න පුළුවන්, වැටක් වගේ වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් අපිට මේකට apply කරන්න පුළුවන්. එතකොටත් levels වැඩි වෙනවා. ඒ levels වැඩි වෙනකොට ආයෙ අපිට මොන හරි දේවල් ඒකෙන් ලැබෙනවා. ඉතින් ගොඩක් වෙලාවට coins තමයි අපිට වැදගත් වෙන්නේ. ඉතින් දැන් අපි යමු play button එක ඔබලා මෙතනට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ view එක මේක ඔයාලගේ වෙනස් වෙන්න පුළුවන්. ඔයාලුතෙන් යද්දි මීට වඩා box පිරීලා තියෙන්න පුළුවන්. අකුණක් වගේ තියෙන box එකක් තියෙනවා. අන්න ඒවෙන් තමයි අපිට මෙන්න මේ දේවල් හදන්න පුළුවන්. පළවෙනි එක ක්ලික් කරාම මේ කැප් එකක මුල කෑල්ල ගන්න. ඉතින් ඒ වගේ දෙකක් එකතු වෙලා තමයි දෙවෙනි එක හැදෙන්නේ. ඒ වගේ දෙකක් එකතු වෙලා තමයි තුන්වෙනි එක හැදෙන්නේ. ඒ වගේ අපි මෙන්න මෙහෙම එකතු කර යනවා. දැන් මම මේ ඔක්කොටම අවශ්‍ය වෙන මේ පළවෙනි ලෙවල් එකේ කැප් එක ගන්නවා. ඉතින් දැන් ඔයාලට පේනවා පළවෙනි ලෙවල් එකේ කැප් දෙකක් එකතු කරලා දෙවෙනි ලෙවල් එකේ කැප් එකක් හදනවා. ඔයාලට මතකයි උඩ තියෙනවා මේ නිල් පාට පොඩි අයි අකුරක්. ඒකෙන් ගිහිල්ලා අපිට බලන්න පුළුවන් කලින් මම පෙන්නුවා මේ උඩ තියෙන ඕඩර් එක ඔයාලට තියෙන උඩ බලා ගන්න පුළුවන් මේ ඕඩර්ස් තමයි මේ කොටුවේ සුදු පාට තියෙන්නේ. අනේ ඕඩර් එක හදන්න තමයි මම මේ try කරන්නේ. ඉතින් ඔයාලටත් මෙන්න මේ උඩ තියෙන ඕඩර්ස් complete කරලා තමයි ඒකේ තියෙන මුදල් හෝ coins ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ පළවෙනි හැට් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ දෙක එකතු කර තමයි අපිට ඉස්සරහට යන්න ඕන.
ඉතින් මීට අමතරව ඔයාට මෙතන උඩ තියෙනවා මුදල්. ඒ මුදලුත් ලැබෙනවා. ඒ මුදල් වලින් ඔයාට පුළුවන් ඒකේ තියෙන කාපට්ස් ඒ කියන්නේ මාකට් එක මම කලින් පෙන්නුවේ ඒක අප්ග්‍රේඩ් ලෙවල් වලට ගන්න පුළුවන්. ඒ ලෙවල් කම්ප්ලීට් කළා අපිට මේකේ වගේම ඒකිනුත් ඇචීව්මන්ට්ස් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන දකුණු පැත්තේ යට කොනින් පොඩි මාක් එකක් වෙලා තියෙනව නේද? ඒ කියන්නේ එතනදී ඒ තියෙන ෂොප් එකක්. ඉතින් ඒකට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන දේවල් එතනින් මිලදීලා ගන්න පුළුවන්. එක්ක සල්ලි වලින් හරි මෙතන තියෙන නැත්නම් අපිට AliExpress වලින් වෙනම coins දෙනවා. ඉතින් ඒ coins වලින් පවා ගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතනදී වාර ගණන වැඩි කරගන්නත් මේගොල්ලෝ 8 දෙකක් දීලා තිනවා. ඉතින් ඒක ෆ්‍රී තමයි හම්බ වෙන්නේ. ඉතින් ඔයාට කිසිම වියදමක් නැහැ. ඔය දෙවෙනි එකේදී ඔයාට බලා ගන්න පුළුවන් සල්ලි වලටයි coins වලටයි items ගන්න පුළුවන්. ඒ කියන්නේ direct එකපාර පාවිච්චි කරලා ඒව එකතු කරන්න පුළුවන්. ඉතින් මේ නිල් පාටකින් වෙන්නේ අපේ දැන් වෙලාව ඉවර නම් ඒ කියන්නේ මේකේ අපිට ජෙනරේට් කරන්න ඒ කියන්නේ මේකෙන් අපි කැප් ගන්න පුළුවන් වාර ගණන ඒ කියන්නේ නතර වෙනවා එක වෙලාවක. ඒ කියන්නේ අර මැෂින් එකෙන් දෙන ප්‍රමාණය ඒකේ ලිමිට් වෙනවා. ඉතින් ඒක දැන් මම මෙතන 10 දාපු ගමන් ඔයාලට පේනවා ඒක ආයෙ එනර්ජි එක අප් වුණා. ඒ කියන්නේ අපිට ආයෙ ගන්න පුළුවන්. ඒ එනර්ජි එක අපි ගන්න යද්දි අඩු වෙනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න ආයෙ එනර්ජි එක ඉවර වෙනවා. ඉතින් මේ අපි හදන දේවල් ඉන්වෙන්ටරි එකක් කියලා. ඒ කියන්නේ අපිට පුළුවන් මේ දේවල් සේව් කරගන්න. දැන් මේ මම ටෙම්පරරි කලින් සෙල්ලම් කරද්දී ඉතුරු කරගත්ත ඒවා. ඒ කියන්නේ මේ අයිටම්ස් අපිට පස්සේ තියාගන්න පුළුවන්. මේ වගේ ඇදලා එතනට දාන්න විතරයි තියෙන්නේ. ඉතින් අපිට ඒක ඇදලා දැම්මට පස්සේ ඕක තියෙනවා. දැන් මම මේක මුල්ම අයිටම් එකක් කියන level 1 අයිටම් එකකින් එතනට දාන්න යන්නේ නැහැ, වැඩක් නැහැ. අපි දැන් මේ ඕඩර් එක කම්ප්ලීට් කරන්න බලමු. ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් සුදු පාට කොටු දෙකේ කැප් දෙකක් තියෙනවා. ඒක මම හිතන්නේ level 5 ද කොහෙද තිබ්බේ. ඉතින් අපි level 5ට යනකම් මේ ටික එකතු කර යන්න ඕන. එක වගේ chart දෙකක් එකතු කරලා අපිට පුළුවන් මේ කැප් එක හදාගන්න. දැන් ඔයාලට පෙන්නනවා ඕඩර් එක කම්ප්ලීට් වුණා. දැන් ඉතින් මම එක ඕඩර් එකක් ඩිලිවර් කරලා දෙනවා. දැක්ක නේද ඔයාලට කන්ග්‍රැචුලේෂන්ස්. ඒ කියන්නේ ලෙවල් එක අප් වුණා. මම 30 ඉඳන් 31ට ගියා. එතකොට මට ආයේ වාර ගාණක් වැඩි වෙනවා. ඒ වගේ gift ලැබෙනවා. ඉතින් අපිට ඒ වගේ තව ඕඩර්ස් උත් ලැබෙනවා. දැන් ඉස්සෙල්ලා තිබ්බ වගේ නෙමෙයි. දැන් මෙතන ඕඩර්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලට 6ක විතර. දැන් මම අන්නේ ඒ ටික කම්ප්ලීට් කරන්න ඕන. ඉතින් මං ගාව දැනටවත් මං කලින් කිව්වා ඉන්වෙන්ටරි එකට ඇඩ් කරලා තිනවා කලින්. ඉතින් මම මේ මගේ ගාව තියෙන දේවල් උත් ඇඩ් කරලා මේ දේවල් කරගන්න. තව ඕඩර් එකක් ඔන්න කම්ප්ලීට් වුණා. මේ වගේ මම ඕඩර්ස් 5ක් හදා ගන්න ඕන. ආයෙ අර මාකට් එකට ගිහිල්ලා ඒ මාකට් එක අප්ඩේට් කරන්න. ඉතින් එතනදී බලා ගන්න පුළුවන් ඔයාලට වම් පැත්තේ මාකට් එකට යන්න පුළුවන් මිටියක් වගේ තියෙන තැනින්. ඒ වගේම අපි මෙතනදී අයිටම්ස් ගනිද්දී අපිට සල්ලිත් එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ සල්ලි එකතු කරලා සල්ලි ගොඩක් හදාගෙන අපිට ඒක අපේ සල්ලි වැඩි කර ගැනීම සඳහා යොදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන්න තව මම ඕඩර්ස් කීපයක් කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ ඔය මම කලිනුත් කිව්වා අකුණක් වගේ ඒ වගේ තියෙන ඒවායින් විතරයි අපිට ඕඩර්ස් කරන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනදි සබන් කෑලි තමයි එකතු කරලා මේ ඕඩර් එකක් ඩිලිවර් කරන්න හදන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ මගේ ගාව තියෙනවා. ඔයාලට ඒක නැති වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයාලට තියෙන සමහර විටට මොබයිල් ෆෝන් ජෙනරේට් කරන්නත් වෙන්න පුළුවන්. ඒත් එකම විදිය යන්නේ ලෙවල් අප් කර යන්න තියෙන්නේ. ඉතින් ඒ ලෙවල් අප් කරලා ඒ අදාළ ඕඩර් එක ලබා දුන්නට පස්සේ අපේ ඕඩර්ස් කම්ප්ලීට් වෙනවා. මෙන්න මේ වගේ ඕඩර්ස් 5ක් කම්ප්ලීට් කරාට පස්සේ අපිට පුළුවන් බලා ගන්න මාකට් එකේ ගාව ඔයාලට වම් පැත්තේ මිටියක් තියෙන තැන රතු පාට ඩොට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් රතු පාට ඩොට් එක ඇවිල්ලා කියන්නේ අපිට පුළුවන් මාකට් එකට ගිහිල්ලා එතන ඒ ඕඩර්ස් 5ක් කම්ප්ලීට් කරා ඒකට අදාළ ලෙවල් එක අප් කරන්න කියලා. ඉතින් මම ඒක ඉස්සරහට පෙන්නන්නම්. දැන් මම මේ ටාස්ක් එක උඩින් ක්ලික් කරනවා. දැන් මොකද මගේ 5ක් ඕඩර්ස් කම්ප්ලීට් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී අහනවා ඉන්ස්ටෝල් කරන්නද කියලා. ඉතින් අපි ඒක ඉන්ස්ටෝල් දෙනවා. ඉතින් ඔයාලට බලාගෙන බලන්න අන්න එතනදී එයාලා මාකට් එකේ තව අයිටම් තියෙන තැනක් දෙන්නන. ඉතින් මෙතනදී සල්ලි වේදම් කරලත් අපිට කරන්න පුළුවන්. දැක්ක නේද ගහක් හැදුන එතන මේ සල්ලි වේදම් කරලා තමයි. ඉතින් මේ විදියට අපිට ඉන්ස්ටෝල් කරගෙන යන්න පුළුවන් අපේ තියෙන සල්ලි ප්‍රමාණය අනුව. හැබැයි ඉතින් මොනවා හරි දෙයක්
අපි ඕඩර්ස් පහක් කම්ප්ලීට් කරාට පස්සේ තමයි ගොඩක් වෙලාවට සල්ලි වලින් අපිට මේ දේවල් ගන්න පුළුවන් තැනටපත් වෙන්නේ. දැන් ආයෙ කියනවා මෙතන ඕඩර්ස් පහක් කම්ප්ලීට් කරන්න. මේ වගේ ඕඩර්ස් 3ක් කම්ප්ලීට් කරන්න ඒ වගේ එනවා. ඉතින් මෙතනදී අපි ඒව කරන් යද්දි අපේ ලෙවල් වැඩි වෙනවා. ඔයාලා මෙතනින් පෙන්නන පොයින්ට්ස් ගානක්. ඉතින් ඒ පොයින්ට් ගානක් වැඩි වෙන්න ඕන. ඉතින් දැන් අපි අර ඕඩර් එකක් කරපු නිසා මෙතන 200ක් වැඩි වුණා. දැන් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් ප්ලේයර් ගයිඩ් කියන එක. ඉතින් එතනින් මගේ ක්ලේම් වෙලා තියෙන මොකද මම ලෙවල් එක අප් කරා. ඒ වගේම මෙතන තියෙන ටාස්ක් එකක් ඉවර කරා. ඔයාලට මේ ගේම් එක ප්ලේ කරලා කොයින්ස් ගන්න අවස්ථාව ලැබෙන්නේ අප්‍රේල් 15 වෙනකන් විතරයි. ඉතින් ඔය අප්‍රේල් 15 වෙනකොට ඔයාලට පුළුවන් හැකිතාක් දුරට කොයින්ස් එකතු කරගන්න ඕන. ඉතින් කොයින්ස් එකතු කරගෙන ඔයාලට පුළුවන් විත්ඩ්‍රෝ වලට යන්න. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ATM කියලා යටින් තියෙනවා ප්ලේ බටන් එකට දකුණු පැත්තේ. එතනින් තමයි අපි විත්ඩ්‍රෝ කරන්නේ. ඒකක විත්ඩ්‍රෝ කරන්න තියෙන්නේ අප්‍රේල් 15. ඉතින් එතනත් පෙන්නුම් කරලා තිනවා. ඉතින් අපි දැනට ගිහිල්ලා උනත් අපි මගේ දැනට 15000ක් තියෙන නිසා ඔයාලට බලා ගන්න පුළුවන් 1.5 එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක අප්‍රේල් 15 ගත්තට පස්සේ ඔයාලට බය නැතුව ඕනම අයිටම් එකකට යූස් කරන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේම draw to get තමයි ඊළඟ ගේම් එක වෙන්නේ. මේ ගේම් එකේදී නම් අපිට නොමිලේම තමයි අපිට ඒ අයිටම් එක ඒ ලබා දෙන්නේ. මේගොල්ලෝ ලෙවල් ටික කම්ප්ලීට් වුණාට පස්සේ ඉතින් මේකේ කරන්න තියෙන්නේ පැලයකට දිනෙන් දින වතුර දාන්න තමයි තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ වතුර එකතු වෙන ඒවයි අපිට ටාස්ක් කරලා වතුර එකතු කරන්න වගේ දේවල් මේකේ තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේදී මම කරන විදිය. ඉතින් මේ මට ගියපු ගාවම ක්ලේම් එකක් තියෙනවා. ඒ කියන්නේ මගේ කලින් වතුර එකතු වෙච්ච ප්‍රමාණය තමයි ඒ තියෙන්නේ. ඒ ටික මට අද ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලන්න දැන් මගේ දකුණු පැත්තෙන් කේතලේ වගේ තැන 2571 මිලිලීටර් තියෙනවා. ඉතින් මේක අපිට පහ දාගෙන යන්න පුළුවන්. මේ නිල් පාට එක ක්ලික් කරාට පස්සේ එයාලත් පෙන්නනවා. ඉතින් මම වම් පැත්තේ 300ක් එකතු වෙනවා. ඉතින් ඒ ටික දාගන්නත් පුළුවන්. ඒ වගේම වම් පැත්තේ වල පේනවා කලෙක්ට් කරන තැන රතු පාටින් ඩොට් එකක් තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරාම මේ වගේ ක්ලේම් කියලාත් එනවා. ඉතින් ඊට අමතරව එතන තමයි ටාස්ක් ටික තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ දැනට මේ ටික ඔක්කොම අරගෙන ඉවරයි. ඊට පස්සේ ආයෙක ඒක ඊළඟ දවසේ enable වෙනවා. ඉතින් අපිට අර වගේම orders ගිහින් බලලා වෙලාව එකතු වුණාම හරි ලකුණ දුන්න ගම එතනත් අපිට ආයේ වතුර මිලිලීටර් 900 හම්බ වෙනවා. ඉතින් මේ වගේ අපිට මේකට වතුර දාගෙන යන්න තමයි තියෙන්නේ පහ ක්ලික් වෙද්දී. ඉතින් මම මේ ඉන්නේ අන්තිම කොනේ වලට බලා ගන්න පුළුවන්. ඉතින්ම බලා ගන්න පුළුවන් මේ අර කොටස් තුනකට බෙදිලා ගිහිල්ලා තිනවා. ඉතින් ඒ වගේ කොටස් පහක් තියෙනවා. ඒ පහ ඇතුලේ තුනක් තියෙනවා. ඉතින් ඒක මුල ටික ඉක්මනට අපිට කරගෙන යන්න පුළුවන්. ඒත් අන්තිම මලට ආවට පස්සේ ඒ මල කම්ප්ලීට් කරනවා කියන්නේ ඒ පාට වෙනවා ඒ ටික. ඉතින් මේ ටික ඔක්කොම මේ ලෙවල් ටික කම්ප්ලීට් වුණාට පස්සේ අපිට ෆ්‍රී මේ තියෙන අයිටම් එක ගන්න පුළුවන්. ඉතින් මේක දවසින් දවස අලුත් වෙනවා. ආඩ පුලන් දවසින් දවස එකතු කරන්න. ඉතින් මේ ටික එකක් මේ අන්තිම ටිකේ නම් ටික දවසක් යනවා කම්ප්ලීට් කරන්න. මොකද ඒකේ ලෙවල්ස් ගන්නවට දැනටම පෙන්නනවා යටින් ගොඩක් තියෙනවා. ඉතින් එකතු කරන්න ඒ වුණාට සති දෙකකින් වගේ මේක ඉවර කරන්න පුළුවන්. මේක නම් හැබැයි එක්ස්පයර් වෙන කාලයක් නැහැ. මේක අපිට කරන් යන්න පුළුවන්. ඒ දවස්වල ඉඳන්ම තිබුණ එකක්. ඉතින් අපිට පුළුවන් මේක මුලින් ඉඳන් පටන්ගෙන කරන් යන්න. ඊළඟ ගේම් එක තමයි මේ go match කියන එක. ඉතින් මේ නමේ විදියටම එකම අයිටම් කෑලි මැච් කරන්න තමයි තියෙන්නේ. එකම තැනකට ගේන්න ඕන. ඉතින් හැබැයි පොඩ්ඩක් ඒක එයාලා දීලා තිනවා. ඉතින් කවුන්ට් එකක් මෙන්න මේ හිතන්නකෝ 15ක් ඇතුළත මේ ටික ඔක්කොම මැච් කරන්න කියලා පෙන්නනවා. ඉතින් මගෙත් මේකෙත් ලෙවල් පොඩ්ඩක් උඩින් තියෙන. ඉතින් මේක ටිකක් ඔයාලා බලපු ගමන් මේ නිසා අමාරු ගතියක් පෙනේ. ඒ වුණාට මේ මුලදි මෙද්දි අපිට gift හම්බ වෙනවා. ඒ ටික ඔක්කොම එකතු කරන් යන්න ඕනේ. මේ දේවල් වලින් පවා අපිට ඉක්මනට ලෙවල් අප් කරන්න පුළුවන්. දැන් මම මේකේ ඉන්නේ 60කටත් එහා ලෙවල් එකක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට එන ගේම් එකේ ස්වභාවය. ඉතින් මෙතනදී මේ පෙන්නන්නේ ඔයාලට ගන්න පුළුවන් gift. ඉතින් මෙතනදී 6000කට මේ වගේ සිප්පි කට්ටක් වගේ කෑල්ලක් හම්බ වෙන්නේ. ඉතින් ඒ මගේ දැනට තියෙනවා 540ක් එකතු කරලා මේ වගේ 6000ක් 10000ක් හෝ ඊට ප්‍රමාණයක් එකතු කරවොත් මේ කූපන්ස් හරි අයිටම්ස් හරි මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව යටින් කොයින්ස් වලිනුත් අපිට අවශ්‍ය නම් ඒ කියන්නේ මෙතන ගේම් එකට අවශ්‍ය කරන දේවල් තියෙනවා. ඉතින් අපිට ගන්න පුළුවන්. මම එක ලෙවල් එකක් ගහලා පෙන්නන්න. ඉතින් මෙතනදී පෙන්නන්නේ මෙන්න මේ ඔයාලට එයාලා සජෙස්ට් කරනවා. ඔයාලට දැන් මෙතනින් අදපු ගමන් බිම වැදුන ගමන් අන්න ඒවා කම්ප්ලීට් වෙනවා. ඔයාලට දකුණු පැත්තේ උඩින්ම බලා ගන්න පුළුවන්. එයින් කීයක්ද කම්ප්ලීට් වෙන්න ඕන. ඉතින් ඒ තීනේව ඔක්කොම බිමට කරන්න ඕන අපි.
දැක්ක නේද? දැන් දෙකක් උඩට ගියා ඉක්මනට. ඒ වගේ අපි ඒක කම්ප්ලීට් කරගෙන යන්න ඕනේ. ඉතින් මේ දේවල් අර එක වගේ ඒවා මැච් කරද්දි තමයි මේක වෙන්නේ. ඉතින් මේ මැච් කරද්දි හතරේ ගොඩක් වගේ ආවොත් ඒවට විශේෂ ඉෆෙක්ට් එනවා. දැන් ඔයාලට පේනවා අර එකපාර කෑලි යන්න පුළුවන් බෝම්බ වගේ හැදෙනවා. ඒවා හැදෙන්නේ එක ගොඩේ හතරක් වගේ හම්බුණා. ඒ නිසා ගොඩක් වෙලාවට බලන්න ඕන මැච් කරන්න හතරක් වගේ. දැන් ඔතනදී ආන්න දැක්ක නේද මම කොළ පාට හතරක් එකතු කරා. එතකොට මට විශේෂ ඉෆෙක්ට් එකක් හම්බුණා. ඉතින් ඒක එක රෝ එකක්ම ඉවර කරනවා. ඒක නැත්නම් එක කොලම් එකක් පැත්තටම ඉවර කරනවා. ඉතින් හරිම ලේසි. ඉතින් මේ වගේ දේවල් වලින් අපිට පුළුවන් AliExpress හරහා කූපන්ස් ලබා ගන්න නැත්නම් ෆ්‍රී අයිටම් ලබා ගන්න. ඉතින් ඔයාලා try කරලා බලන්න. ගොඩක් අමාරු නෑ. ඉතින් පළවෙනි ගේම් එක නම් අප්‍රේල් 15 වෙනි ඉවරයි. හැබැයි ඒකේ බොක්ස් එක ඕපන් කරන්න තියෙන 25 වෙනිදාට. ඉතින් මේ අන්තිම ගේම් දෙක draw to get එකයි match කරන එකයි. ඒක නම් එක දිගට තියෙන ගේම්ස් දෙකක්. ඉතින් ඔයාලා play කරන්න පුළුවන්.